සුබ දවසක් ඔයාලා හැමෝටම අද සාදරයෙන් පිළිගන්නවා ක්‍රිප්ටෝ ටෙක්නිෂියන් YouTube channel එකට. අදත් මම ඔයාලා වෙන හොඳ ආරොප් එකක් ගෙනාවා. මේ ආරොප් එක ඔයාලට කරපු ගමන්ම විනාඩි 5ක් ඇතුළත ඔයාගේ wallet එකටම withdraw එක දාගන්න පුළුවන්. ඒ වගේම මේක ඩොලර් 3ක් 4ක් අතර ගාණක් වෙනවා. මේ නිසා මේක ඉක්මනට කරන්න ඉවර වෙන්න කලින් එනවා වීඩියෝ එකට යමු. මුලින්ම තියෙන්නේ මෙතන උඩම තියෙන link එක තමයි මගේ referral link එක. ඊට පහලින් තියෙන්නේ අර smart chain address එක. ඒක මම ඕනේ තැනදී කියන්න. ඔය උඩින්ම තියෙන referral link එක මම description එකේ දාලා තියෙනවා. මේ link එක උඩ click කරන්න. ඊට පස්සේ ඒක Telegram එකෙන් open කරන්න ඕනේ. මෙතන මගේ restart කියලා වෙලා තියෙනවා. මම මේ කලින් කරා මේ ඒ හින්දා කියන්නේ මේකෙන් මම ඉවරට කරේ නැහැ. භාගයක් කරපු නිසා තමයි මේ මෙහෙම වැටෙන්නේ. මෙතන ඔයාගේ start කියලා වැටේ ඒකට click කරන්න. ඊළඟට ඔයාලට මේ වගේ ෆොටෝ එකක් එනවා. මේ ඒකේ තියෙන අකුරු ටික හරියට ගහන්න ඕනේ පහලින්. ඊළඟට මෙතන next දෙන්න. ඊළඟට මෙතන එනවා මෙතන කරන්න ඕනේ ටාස්ක් ටික තමයි මේ තියෙන්නේ. welcome to MUFC කියලා තියෙනවා. you need to subscribe channel එකයි group තුනකුයි තියෙනවා. ඔය තුනට join වෙන්න. යාළුවෝ තුන් දෙනෙකුත් add කරන්න කියලා තියෙනවා. මම නම් හැබැයි එහෙම කරේ නෑ. මේ ඒකට මට withdraw එක නම් ආවා. දැන් අපි පළවෙනි channel එකට join වෙමු. හරි ඊළඟට group 1 එකට join වෙමු. ඒකට join වෙන්න බෑ මේ එකේ full ඒක download නැහැ. ඒකට join වෙන්න ඕනේ නැහැ. ඊළඟට දෙවෙනි එක ඒකට ඒකේ හරි ඒකේ full තුන්වෙනි එකට join වෙමු. ඒ පුළුවන් ඒවට join වෙන්න මේ බැරිව තැල්ලා දාන්න. ඊළඟට next කියලා තියෙන්නේ ඒක දෙන්න පහලින් තියෙනවා. ඊළඟට මෙතන Twitter කියලා තියෙන්නේ. you need to follow our Twitter and retweet this painted post කියලා තියෙනවා. එතන Twitter එකෙන් open කරගන්න. ඊළඟට follow කරගන්න. ඊළඟට පහළට එනකොට එයාලගේ පළවෙනි post එක පෙන්නනවානේ මෙතන. මෙන්න මේක. ඒක රීට්වීට් කරන්න කියලා තියෙන්නේ මේ මෙතන අර මේ බලන්නක් කරන විදිය. මෙතන අර කොටුව ලකුණ ඒකට ක්ලික් කරන්න. ඊළඟට උඩින් තියෙනවා රීට්වීට් කියලා. ඒකට ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන ලයික් එකක් කැමති නම් දාන්න නැත්නම් අවුල නැහැ. ඊට පස්සේ ආයෙත් බෑක් කරලා එන්නත් පුළුවන්. මෙතන ආයෙත් Telegram එකට එන්න. ඊළඟට ඒක කල්ලා ඉවරයි නේ. next දෙන්න. ඊළඟට Twitter එකේ username එක ඉල්ලනවා. ඒක බලා ගන්න පුළුවන් අපි Twitter එකට ගියාම. Twitter එකට ගියාම ඔයාගේ profile එකත් එක්ක ඇඩ් ලකුණත් එක්ක තියෙන්නේ. මගේ නම් ඇඩ් ඩීල් කියලා හිටන් අංක ටිකක් තියෙනවා. ඒ username එක Telegram එකට ඇවිත් ඇඩ් ලකුණත් එක්ක type කරන්න. හරි ඊළඟට මේ අපේ YouTube එකෙන් subscribe කරන්න කියන මගේ channel එක. ඊළඟට subscribe එක click කරන්න. හරි ඊළඟට ආයෙත් Telegram එකට එන්න. ඊළඟට next ලබා දෙන්න. ඊළඟට ඉල්ලනවා ඔයාගේ BEP20 address එක. ඒ කියන්නේ ඔයා trust wallet එක බලා ගන්න පුළුවන් smart chain කියලා address එකක් තියෙනවා. ඒ කියන්නේ BNB වල address එක. එතනදී ඔයා smart chain address එක ගන්නකොට ඔයාගේ wallet එකේ balance එකක් තියෙන address එකක් ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. නැත්තම් තව safe panel එකේ
වගේම Binance එක ඒ වගේ තියෙනවා. ඒ වගේනුත් BEP20 ඇඩ්‍රස් එක ගන්න ඕනේ. මේ අර BNB වල තියෙනවානේ වර්ග ටික. BEP2 ඔය වගේ තියෙනවා. මේ ඉල්ලන්නේ BEP20 ඇඩ්‍රස් එක. ඒක බලා ගන්නත් පුළුවන්. ට්‍රස්ට් එකට ගිහිල්ලා මෙතන ස්මාර්ට් චේන් කියලා තියෙන්නේ. දැන් මෙතන තියෙන උඩින්ම තියෙන එක ස්මාර්ට් චේන්. ඒ ඇඩ්‍රස් එක තමයි ගන්න ඕනේ. රිසීව් කියන එකට ගියා. කොපි කරගත්තා. මම ඇඩ්‍රස් එක කලින්ම කොපි කරන ගෙනත් තියෙන නෝට්පෑඩ් එකකට. හරි ඇඩ්‍රස් එක මෙතන දෙන්න තියෙන්නේ. දීලා හරි. ඊළඟට ඔයාගේ රෙෆරල් ලින්ක් එක තියෙනවා. මේ රෙෆරල් ලින්ක් එක ෂෙයා කරලා තව කොයින් ගානක් ඇඩ් කරගන්න පුළුවන්. එක රෙෆරල් එකට 5000යි MUCF කොයින් හම්බ වෙනවා. ඒ වගේම account එක හදනකොට මේ වැඩ ටික කරනකොට වඩා 10000ක් හම්බ වෙනවා MUCF. ඊළඟට මේක withdraw එක දාගන්න මෙහෙමයි. withdraw කියන එක ලබා දෙන්න. එච්චරයි කරන්න තියෙන විනාඩි 5ක් වගේ යනකොට මගේ නම් withdraw එක ආවා කලින් ඒ වගේ. හොඳයි එහෙනම් අදට වීඩියෝ එක අවසන් කරනවා. මේ RP ඉවර වෙන්න කලින් ඉක්මනට කරගන්න. මොකද ගොඩක් කට්ටිය කරන නිසා ඉක්මනට ඉවර වෙවි.